සුබ දවසක් කියලා කියනවා. අපි අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මේ වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ව දැනුවත් කරන්නේ පුංචි දෙයක්. මෙතන තියෙනවා ටැප් රේන්ජ් වර්ග හතරක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් බාත්රූම් එකට අවශ්‍ය ටැප් එකේ රේන්ජ් හතරක් තියෙනවා. ඒ කියන්නේ මුලින්ම ගත්තොත් මෙතන තියෙනවා වොෂ් බේසින් ටැප් එක තියෙනවා. ඊට අමතරව තියෙනවා විප් ටැප් එක තියෙනවා. කන්සීල් වෑල් එක තියෙනවා. ඇන්ගල් වෑල් එක තියෙනවා. ඉතින් මේ රේන්ජ් එකම ඔයගොල්ලන්ට අපි අද විශේෂ ස්පෙෂල් ඔෆර් එකක් තියෙනවා. මේ රේන්ජ් එකම රුපියල් 5700කට ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කොහෙවත් නැති මිලක් තමයි මේ තියෙන්නේ. 5700කට මේ තියෙන රේන්ජ් එක මිලට ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙමයි, මේ කන්සීල් වෑල් වොෂ් බේසින් ටැප් එක තියෙනවා. මේක රුපියල් 1600ක් තමයි අපි අලෙවි කරන්නේ. ඊට පස්සේ කන්සීල් වෑල් එක තියෙනවා. පිත්තල කොට තියෙන. ඔයගොල්ලෝ පිත්තල ගැන හැමෝම කතා කරන්නේ. මේක රිපෙයාර් කරන්න පුළුවන් එක. මේක තියෙනවා රුපියල් 1900යි. ඊට අමතරව බිප් ටැප් එක තියෙනවා. ඒක 1200ක් වෙනවා. මේකත් නිකල්, ඒකත් 1200යි. ඊට අමතරව තියෙනවා ඇන්ගල් වෑල් එක. මේකත් නිකල් එකක්. මේකත් රුපියල් 1000කට තමයි අලෙවි වෙන්නේ. එතකොට මේ කියන රේන්ජ් එකටම 5700කට මිලට ගන්න පුළුවන්. ඔන්න ටැප් රේන්ජ් හතරක් තියෙනවා. ඒ හතරම රුපියල් 1700කට 5700කට මිලට ගන්න විදියක් තමයි මේ අපි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් දැනුවත් කරේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපේ ෂොප් එක තියෙන හරි කොට්ටාව, එතනට ආවොත් මේ තියෙන රේන්ජ් එක මේ මිලට ගන්න. මොකද මේක ඉතාමත් සුඛ සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. මොකද ගොඩක් ලොකු. ඉතින් අපි කියනවා මේ කියන රේන්ජ් එක ඔයගොල්ලන්ට මිලට ගන්න 5700කට වෙන කොහෙවත් බෑ. ඒක මොකද මේ අමුතුම රේන්ජ් එකක් අපි දෙන, මොකද කවුරුත් ගාවත් නැති විදියට අඩු කිරීමක් තමයි මේ දෙන 5700කට. මොකද සාමාන්‍යයෙන් මේකම ගන්න ගියත් ඔයගොල්ලන්ට රුපියල් 3600ක් වෙනවා. ඉතින් අපි මේකත් විශේෂ මට්ටමක් එක්ක තමයි තියෙන්නේ. හැබැයි ඉතාමත් ඔක සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. ඒ කියන රේන්ජ් එකෙන් ගන්න පුළුවන් ටැප් ටික විතරයි. මොකද අපි ගාව ඊට වැඩිය තවත් තියෙනවා. ටැප් මේ කන්සීල් වෑල් තියෙනවා, වොෂ් බේසින් ටැප් තියෙනවා, බිප් ටැප් තියෙනවා, ඇන්ගල් වෑල් තියෙනවා. ඒවා එක එක මිල ගණන් යන්නේ. හැබැයි මේක ටැප් රේන්ජ් එකක්. ඉතින් ඒ රේන්ජ් එකට ගන්න පුළුවන් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මේ කියන අයිටම් හතරම 5700කට මිලට ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය ඇන්ගල් වෑල් තුනක් යනවා නම් තව යන්නේ 6700යි 7700ක් වගේ තමයි ඔයගොල්ලන්ට මිලක් යන්නේ. ඉතින් ඉතාමත් ඔක සීමිත ප්‍රමාණයක් තියෙන, ඉක්මනටම එන්න. කෑෂ් ඔන් ඩෙලිවරි අවශ්‍ය නම් ඒත් කරගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්.